සන්ත්‍රාසය. ඔයාට කවදාවත් වේදනාවක් කරලා නෑ. Be or not to be? That is the question. Sorry. Arnold එක්ක මගේ තියෙන වෙන විදිහක එදිරිවාදිකමක්. හරිද? මම හැමදාම ඔයාට ආදරය කළා. මට ඒක විස්තර කරන්න. විස්තර කරන්න එපා. මං තරුණයි, මෝඩයි. ඒත් මං හිතන්නේ නෑ මං ඔෆීලියා කියලා. ප්‍රිසිලා. එම්ම අල්ලන්න එපා. ඉවසන්න බෑ කවුරුත් මගේ ඇඟට අත තියනවා. මේ වාසනාව පිළිබඳව ඔබ මවිතයට පත්වන තුරු කසාදෙ නම් රෙජිස්ටර් කරන්න එපා. හරියට හරි මිත්‍රයා. හරියට හරි. සුපිරිසිදු අන්‍යෝන්‍ය වෛර. එයා දියේ ගිහිල්ලා මැරෙන්න කිව්වොත් මං ඒක දිහා බලාගෙන ඉන්නවා. හිනා වෙවි. අප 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 රැචෙල් මේ ඔයා නාට්‍යයක වගේ නරක දේවල් කියන්න එපා. හරි..